रागम पसिदु मनलिगे i5 थर्ड जेन गेमिंग पीसी राइट थिंग अद तो सुप्रद पड़ती पीलिगानो एम एस के कंप्यूटर सहायता नेट इथिंग मे अद अपी कराने लो बजट पीसी बिल्ड का एक कराने अभी रागमीदांग अभी होगा आप पसंद मल्लिट इथिंग मे दवास लो बजट पीसी बिल्स कराने बेड इकम हेतु अभी कत्तो यूस वीजी वलती है इंक काम इथिंग यूस वीजी इतम सुलू प्रमाण कैलती एम एस के आयता थिंग एक प्रकाशकर वीजीए इतरा कस्टमर्स मिलदी कल इकट हेतु मे दवस्थल सामान्य विनदाट स्टोक वीजीए पनहा सीआ मे दवस्थल विस्सा विसीपहागे इतम अड़ प्रमाण तमेंगे इथिंग ए विस्सा विसीपहा मसक इतना खाल पीसी बिल्स करना प्री ऑर्डर कर लू तीन इथिंग अन्न ए प्रश्न शातम वीजीए विनम कस्टमर के मिल दी कहीं एक शोपलिंग करना दिया थिंग एक मेधवस्थल मे ग्लोबल अतिलादीन तत्क अतिलादीन दिया ඉතින් use vga ගොඩක් අය මගිනුත් කමෙන්ට්ස් කරලා අහලා තිනවා අපිට වෙනම ගන්න බැයිද කියලා. ඉතින් මේක තමයි තත්ත්වය. වෙනදා vga 100ක් ආවොත් දැන් 25යි වෙන්නේ. 25ත් 100 ඒ 25න් 175ක් විතර ගොඩක් අය ප්‍රී ඕඩර් කරලා තියෙනවා. ඉතින් ඔයාලත් පුළුවන් දැන් තමත් නම්බර් එකකට කෝල් කරලා ඔයාගේ vga එකත් ප්‍රී ඕඩර් කරගන්න. ඉතින් පසිදු මල්ලිත් එහෙම තමයි මේ දේ ප්‍රී ඕඩර් කරලා තමයි අරගෙන තියෙන්නේ. ඉතින් මේක තමයි එයාගේ i5 3rd gen gaming pc එක. ඉතින් බලමු පාට් टू बार्स मेके मुनवाद अंतर्गत थिंग एगे पीसी बिल इंटेल प्रोसेसर का तौर तीन थिंग i5 थर्ड जेन थिंग को सतरक्सा थ्रेड सतर तीन थिंग सामान्य दिन ओण गेम का पास रन कर बुला प्रश्न लैक नोवी रन कर बुला प्रोसेसर का मुझे आप कथा करते हैं हेमोटम सामान्य जेन इकट्ठे वगे अन्न हेकिन है दंटल अंका पीसी वाले दिन मिलेगा तेक् थिंग लो बजट हदन के प्रोसेसर का मैं i5 सेकंड जेन थर्ड जेन फोर्थ जेन मे सीरीज तुन थिंग i5 थर्ड जेन तौर तीन यागे पीसी बिल देखा थिंग मदरबोर्ड का विधि अट या मैंने मैं गिगाबाइट वर्षन के P75 की मदरबोर्ड तमें तौर दी थिंग मेके रैम शॉट्स हतरा मे साहसम तवाद मदरबोर्ड का तमें B75 B75 मीट पड़ा प्रमाण अड़ी थिंग मेक P75 की गोल गिगा बैठक वर्षन है मदरबोर्डे अल्लुक वाट पेहदील पिंडा थी मेक दिन वासीयत में रैम शॉट्स हतरा अटैच कर सामान्य H61 मेक दिन वासीकता इतनी बहुकालीन वाट पीसी का अपग्रेड कर गेम इन मुकद i5 थर्ड जेन का गेम प्ले कर प्रोसेसर का वीजी का दिन वीजी का टिकट अपग्रेड कर रैम टिकट अपग्रेड कर लोक पर्फॉर्मेंस गन पुलवा वर्तमान तीन गेम्स वोल्ट इतनी मेक हम चॉइस अभी संधान कर पुलवा इतनी मेकट या 8GB सिंगल किट यूज करना मुझे 4GB मेतन यूज करना हेतु सामान्य रैम शॉट हतरा गहन पुलवा इकट्ड 4GB यूज करने को आवासी अतीनो थिंग यहाँ बहुकालीन तब 8GB का मेकट सेट करना थिंग यहाँ मेकट उदाहरण AITC 1600 MHz 8GB DDR3 सिंगल रैम मेका ब्रांड न्यू तमें मिले दीन दिन तब का 16GB करता गुडक लोक वासिया गेमिंग हम ඉතින් එයා VG එක විදිහට Zotac brand එකේ GTX 660 GTX 660 2GB DDR5 VG එකක් තමයි එයා තෝරගෙන දෙන්නේ. ඉතින් මේක ගොඩක් හොඳ performance VG එකක්. මම ඔයාලට කලින් ගෙනාවු රුපියල් 36000 gaming PC build එකේ මම මේ වගේ VG එකක් ගහලා ඔයාලට වර්තමානයේට සාමාන්‍ය සාපේක්ෂව ළඟින් ආපු games ගොඩක් play කරා සාමාන්‍ය high settings වලදී. ඉතින් මේකේ 192 bit range එකක් තියෙනවා. ඉතින් ගොඩක් හොඳ graphical performance එකක් තියෙන VG එක. මේකේ ඉතින් සාමාන්‍යයෙන් ඔයාලට පේනවා 6 pin දෙකක power එකක් ඉල්ලලා තියෙනවා. ඉතින් Zotac brand එක කියන්නේ සාමාන්‍යයෙන් ලංකාවේ ගොඩක් famous brand එකක්. ඉතින් තියෙන එකම ප්‍රශ්නේ තමයි VG හොයාගන්න නැතිකම. ඉතින් pre-order කරන්න කියලා තමයි මම නම් කියන්නේ. මොකද ලංකාවේ සහ අනෙකුත් රටවල් වල මේ තත්ත්වේ තව තවත් ඉදිරියට දරුණු වෙන්න පුළුවන් මේ යන විදියත් එක්ක. මොකද සාමාන්‍යයෙන් brand new range එක ගත්තොත් එහෙම මාසයක් මාස දෙකක් ඇතුළත රුපියල් 20000 25000 30000ක් වගේ ලොකු මුදල් වෙනස්කම් වලින් VG වල ගාණ වැඩි වෙනවා. ඉතින් use වලත්
ඒ හා සාපේක්ෂව දෙයක් අඩු වගේකින් මේ ගාන හැමදාම වැඩි වෙයි. ඉතින් මේක තමයි දෙන ප්‍රශ්නේ. ඉතින් මේ VG එකේ ගොඩක් ගේම්ස් හොඳට ප්ලේ කරන්න හැකියාවක් තියෙනවා. ඉතින් ටික ටික VG එක අප්ග්‍රේඩ් කරගන්න ගමන් එයාට හොඳ ගේමින් එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම වීඩියෝ එඩිටින් වලටත් සාමාන්‍යයෙන් ගොඩක් හොඳ පර්ෆෝමන්ස් එකක් 1080p range එකේදී මේකෙන් ලැබෙනවා. ඉතින් स्टोरेज විදියට එයා स्टोरेज දෙකක් यूज කරනවා. එකක් තමයි මේන් ස්ටෝරේජ් එක. එකට Seagate 500GB යූස් හાર્ඩ් එකක් එයා යූස් කරන ගම එයාගේ සිස්ටම් එකට මෙන්න මේ ආකාරයේ SSD එකක් යූස් කරනවා 100GB. ඉතින් SSD එකක් යූස් කරන එකේ වාසිය ඔයගොල්ලෝ හැමෝම දන්නවා. ඉතින් ගොඩක් අඩු වෙලාවකදී Windows load කරගන්න, software තමත් අඩු වෙලාවකදී open කරගන්නත් සාමාන්‍යයෙන් PC එකේ speed එකක් යටදී හොඳට පාවිච්චි කරන්න මේ ස්ටෝරේජ් එක ගොඩක් ಉಪකාරී වෙනවා. ඉතින් මේ සිස්ටම් එක power කරගන්න 500 वोट पवर सप्लाई का यूज करना गेम सप्लाई का एक मैंने मेतन द्वारा मैं आकार दिशा अभी मैं समीप रूप रामी पेन्ना ඉතින් මොකද VGA සිස්පින් දෙකක් අවශ්‍ය නිසා ඒ හා සමානව 500 ඩොට් පවර් සප්ලයි එකක් අපි යූස් කරනවා. ඊට අමතරව මෙන්න මේ ආකාරයේ normal cool එකක් තමයි මේ PC එකට අපි යූස් කරන්නේ. මොකද සාමාන්‍යයෙන් 3rd gen එකකට වගේ liquid එකක් සාමාන්‍යයෙන් යූස් කරන්නේ නැහැ. ඉතින් අවශ්‍යම නම් ඔයාලට cooling එකක් ගන්න. එයා cool එකක් වුණොත් මේක set කරගන්න පුළුවන්. ඉතින් liquid යූස් කරා කියලා එහෙම වැරදක් නැහැ. එහෙම ප්‍රශ්නයක් නැහැ. ඉතින් වෙලා තියෙන්නේ සාමාන්‍ය budget එකත් එක්ක මෙතනදී මේක control කරන්න අවශ්‍ය වීම. ඉතින් කේසින් එක විදියට අපි වෙනම කේසින් එක වාට unbox කරලා පෙන්නන්නම් මේ හදන වීඩියෝ එකේදී. එයා තෝරගන්නවා මෙන්න මේ golden field එකේ ඉන ඉතාමත් හොඳ අලංකාරය යුතු කේසින් එකක්. මේකත් අපි unbox කරලා පෙන්නන්නම්. ඉතින් මොන්ට් එක විදියට මෙන්න මේ ආකාරයේ මොන්ට් එකක් මෙයා යූස් කරනවා. ඉතින් සම්පූර්ණ වෙච්ච build එකක් තමයි පසෙඳු මල්ලි මේ විදියට අපි build කරගත්තේ. ඉතින් අපි බලමු මේ gaming PC එක හැදෙන විදිය.
guys, මේ තියෙන පසුදු මල්ලි බිල් කරගත්ත එයාගේ i5 3rd gen gaming PC එක. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති එයා මේ සම්පූර්ණ setup එකක්ම බිල් කරා. ඉතින් එතකොට එයා යොදාගත්ත කේසින් එකත් එක්ක RGB fans 4ක් එයා යොදාගෙන තිනවා. ඉතින් මේ RGB fans වල color එතකොට මේ වගේ reset button එකට control වෙන විදිහට හදා ගන්නත් පුළුවන්. ඉතින් මෙතනදී වැඩිපුරම බලාපොරොත්තු වෙන්නේ ලස්සනට වඩා ගොඩක් cooling එක. මොකද අපි ගොඩක් gaming PC එකක් සාමාන්‍ය use කරනකොට ගොඩක් පැය ගාණක් games වලට මේකේ තියෙන heat එක ඉතාමත් ආරක්ෂක management කරගන්න වෙනවා. ඉතින් එතකොට මේ fan 4න් ලැබෙන cooling එක ගොඩක් හොඳයි. ඉතින් මේ casing එකේ ගොඩක් ඉඩ ප්‍රමාණයක් අන්තර්ගත වෙන නිසා मेतन गुड़ा हों बिल्ड याम निर्माण करेंट अपे एम एस के इन क्रू गुड़क उदाव करा विशेष में हसी तय मत करोन इवे एम एस के मनुकया गुड़क मे बिल्ड हजन उदवकल तीनों थिंग अपे चानल බලාගත්ත දැනුමත් එක්ක යා මේ බිල්ඩ් එක තමයි සිලෙක්ට් කරලා තියෙන්නේ. ඉතින් ගොඩක් හොඳ චොයිස් එකක්. ඉතින් ඔයාලට අවශ්‍ය නම් මේ වගේ PC එකක් බිල්ඩ් කරගන්න මම කන්ටැක්ට් නම්බර් ඩිස්ක්‍රිප්ෂන් දාලා තිනවා. ඔයාලට බිල්ඩ් කරගන්න පුළුවන්. ඒ වගේම ලංකාවේ ඕනම තැනකට මේ වගේ බිල්ඩ් එකක් කරලා ඔයාලට කුරිය සර්විස් හරහාත් ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ සම්බන්ධ තොරතුරුත් ඔයාලට පහත නම්බර් වලින් දැනගන්න පුළුවන්. ඉතින් තවත් මේ වගේ ඉන්ටරෙස්ටිං බිල්ඩ් එකක් එක්ක අපි නැවතත් හමු වෙමු.